අයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ සුදර්ශ බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක. ඔයාලට මතක ඇති මං මීට කලින් මගේ YouTube channel එකෙන් වීඩියෝ එකක් ගෙනාවා. පාස්වර්ඩ් එකක් දන්නේ නැතුව router එකට කොහොමද අපේ mobile smartphone එකෙන් connect වෙන්නේ කියලා. ඔන්න ඉතින් ඒ වීඩියෝ එකේ part 2 එක අදාරන් වෙලා තිනවා PC එකෙන් password එකක් දන්නේ නැතුව router එකට කොහොමද connect වෙන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එකට ගොඩක් කට්ටිය ඉල්ලලා තිබුණා PC එකෙන් කරන විදියක් දාන්න කියලා. ඉතින් ඒ හින්දා අද මම මේ වීඩියෝ එක ඔයාලට අරන් එන්නේ. ඉතින් මේ ඔයාලට ඒ වගේ එක එක ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මම ඒවට වීඩියෝස් අරන් එනවා. එහෙනම් ඉතින් තවත් කතා කරන්න නැතුව යන් වීඩියෝ එකට. හරි අපි බලමු මේක කොහොමද PC එකෙන් කරන්නේ කියලා. ඉස්සෙල්ලාම ඕපන් කරගන්න ඕන control panel එක. ඔයාලට පුළුවන් මෙන්න මෙතන Windows button එක ක්ලික් කරලා control panel එක search කරලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට කරන්න ඕන ඔයා කරන්න ඕන මෙතන view by category කියලා තියෙනවා. මේක උඩ මේ විදිහට ක්ලික් එකක් දීලා මෙතන small icon කියන එකට ඔයා ටික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයා කරන්න ඕන මේ ඔප්ෂන් අතරින් network and sharing center කියන ඔප්ෂන් එක හොයාගන්න එක. මෙන්න දෙවෙනි පේලියේ මෙන්න මැදට වගේ වෙන්න තමයි තියෙන්නේ මේක. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන WiFi dialog 4G 956 කියලා වගේ කනෙක්ට් කරලා තියෙන රවුටර් එක පෙන්නනවා. ඔයා මේ රවුටර් එක උඩ මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට තවත් ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයා කරන්න ඕන මෙතන wireless properties කියන එකට යන්න. දැන් ඔයා කරන්න ඕන මෙතන ඔයා connection කියන tab එකේ ඉන්නේ. ඔයා යන්න ඕන security කියන tab එකට. ඊට පස්සේ මෙන්න ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් network security කියලා. ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙතන show characters කියන එක දෙන්න. දැන් ඔයාලට පේනවා ඔයාගේ රවුටර් එකේ password එක මෙන්න මෙතන තියෙනවා. ඔයා මේක කරේ යාළුවාගේ හරි ඔෆිස් එකේ වෙන මැෂින් එකක ඉන්නවා. ඔයාලට තියෙන දැන් ඔයාගේ මොබයිල් ෆෝන් එකකින් ඔයාලට මේකේ පොඩි ෆොටෝ එකක් ගන්න විතරයි. ඉතින් යාළුවනේ ඔන්න ඔමයි PC එකෙන් මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලට මේ වගේ තවත් ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඒවට වීඩියෝස් අරන් එනවා. ඉතින් පහල දෙලා අතපොත subscribe button එක press කරලා subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඊට පැත්තේ තියෙන bell button එක ඕල් කරොත් මේ වගේ වීඩියෝස් වල notification එක ඔයාලකට ගෙන්න ගන්නත් පුළුවන්. තවත් වීඩියෝ එකකින් හමුවමු. ඔබට සුබ දවසක්.